ඇත්තටම අද මේකේ විශාල වශයෙන් අපි රසායනික ද්‍රව්‍ය භාවිත කරලා අපේ පස ගොඩාක් නිසරු වෙලා තියෙන්නේ. ඒ හැම ක්‍රමයකටම වඩා හොඳම ක්‍රමය තමයි තමන්ගේ වගා ශේත්‍රයේ අවට තියෙන ඒ කොළ රොඩු ටික, තමන්ගේ ගව ගාලෙන් ඉවත් වෙන ගොම වතුරු ටික, කුකුල් වතුරු ටික දාලා හොඳ කාබනික පොහොර භාවිත කරන්න පුළුවන්. ඒ සඳහා තමයි අපි මේ කොම්පෝස්ට් භාවිත කරලා වගාව සාර්ථක කරගන්න කාබනික පොහොර භාවිතය ගොවීන්ට තේරුම් කරලා දෙන්නේ. ඒවයි මුලින්ම අපි කරන්නේ මේ විදිහ ඉඩක් ගන්නවා. ඒක සාමාන්‍යයෙන් පළල අඩි 4මාරක් 5ක් වුණාට කමන්නේ. දිග තමන්ගේ ඉඩමේ හැටියට ප්‍රමාණය හැටියට තමන්ට වගා ශේත්‍ර අවශ්‍ය ප්‍රමාණය සාමාන්‍ය අඩි 10ක 12ක වගේ ප්‍රමාණයක් ප්‍රමාණවත් අක්කර භාගයක වගේ වගා කරන ගොවි මහත්තයෙක්. පළවෙනි තට්ටුවට අපි මුහුන් ස්වල්පයක් දාලා ඊළඟට වල් රොඩු ටික පළවෙනි තට්ටුව වශයෙන් අතුරනවා. ඒක අතුරලා ඉවරලා ඊට උඩට අපි දානවා වතුර ටිකක් දානවා තෙතමනේ ඇති කරගන්න. ඊළඟට පරණ කොම්පෝස්ට් වලකින් ගත්ත මුහුන් ගෙනල්ලා ඒකට මුහුන් එකතු කරනවා. ඊළඟට සත්ව පොහොර වශයෙන් ගව ගාලෙන් ගත්ත ගොම තියෙනවා නම් ඒ ටික තට්ටු වශයෙන් අතුරනවා. ඊළඟට ඒකටම අපිට පුළුවන් කුකුල් වසුරුත් දාන්න. ඊළඟට ඒ තට්ටුව අවසන් කරලා ඊළඟ දෙවෙනි තට්ටුවට සූදානම් වෙනකොට අමු කොලාතු වගේ දෙයක් දානවා. ඒකත් අඟල් 8ක් වගේ තට්ටුවකට එන්න අහුරලා ඉවරලා ඊළඟට අර මුලින් කිව්වා වගේම කුකුල් වතුරු සහ ගොම තියෙන කොටස් දෙක ඒ තට්ටුව අතරට දාලා ඒකට වතුර ස්වල්පයක් දාලා ඒ තට්ටුව අවසන් කරලා ඊළඟට නැවත වතාවක් ආපහු වියලි කොට රොඩු තියෙනවා නම් ඒ තට්ටුවක් වශයෙන් අහුරනවා.